අපි සහල් මෝල් හිමියන් විදියට අපි ලබන ජනවාරි මාසේ ඉඳලා රජය කියන මිලකට අපිට සහල් ලබා දෙන්න පුළුවන්. ඒක නිසා අපිට කියන්න තියෙන්නේ ඔබ ගත්ත මෙම තීන්දුව රටක් විදියට ජාතියක් විදියට ගත් අභිමානවත් තීන්දුවක් කියලා තමයි අපි ප්‍රකාශ කරන්නේ. ඇත්තටම අපි විශ්වාස කරනවා රුපියල් 90ට පහලින් සහල් තබා ගන්න පුළුවන් වෙයි කියලා. තත්ත්වයක් තුළ වී කිලෝ ලක්ෂ 5ක පමණ තොගයක් අපි ගාව සහල් බවට පත් වෙමින් තියෙනවා. එම සහල් තොගය අපි ඉදිරි දින දෙක තුන ඇතුළත වෙළඳපොළට නිකුත් කිරීමට බලාපොරොත්තු වෙනවා. සහල් මෝල් නැවත පටන් අරගෙන මේ සහල් මිල තියෙන ඒකාධිකාරිය නැත්නම් අපි කියන මාෆියා එක නැති කිරීමෙන් අපි බලාපොරොත්තු වෙනවා 2020 ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ඒ නව දැක්මත් එක්ක මේ රටේ කෝටි දෙකකට ආසන්න ජනතාවට ඉතා සාධාරණ මිලකට හාල් ලබා දෙීමට ව්‍යාපාරිකයින් සහ ඒ පවුලවල සමාජිකයින්ට තමුන්ගේ දෙපයින් නැගී සිටීමේ අවස්ථාව ඇති කිරීම පිළිබඳ මම මේ රජයේ වර්තමාන අගමැතිතුමාට ජනාධිපතිතුමාටත් ස්තුතිවන්ත වෙමින් සාධාරණ මිලට පාරිභෝගිකයින්ට සහල් ලබා ගැනීමේ අවස්ථාව උදා වෙනවා. ව්‍යවසායකින් හා නිෂ්පාදකීන්ට සහන පැකේජයක් ලබා දීමට රජය කටයුතු කරන බව රාජ්‍ය අමාත්‍ය ශ්‍රේහාන් සේමසිංහ මහතාද ප්‍රකාශ කළා. ඉතාම වැදගත් තීන්දුවක් අපි රජයක් හැටියට අරගෙන තියෙනවා. ඒ අපේ රටේ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන් මිලියන 300 දක්වා ණය අරන් තියෙන අවස්ථාවක ඔවුන්ගේ දේපල මේ වෙනකොට වෙන්දේසි වීම ආරම්භ වෙලා තියෙනවා. ඒ වෙන්දේසි වීම නතර කිරීම සඳහා අවශ්‍ය නිවේදනය ඊයේ වෙද්දී මුදල් අමාත්‍යාංශය විසින් නිකුත් කළා තියෙනවා. අපි මෙතනින් නතර වෙන්නේ නැහැ. ඉදිරියේදී ජනාධිපතිතුමත් අගමැතිතුමත් විශේෂයෙන්ම ආර්ථික විශ්ලේෂකයන් සමඟ සාකච්ඡා කරලා තවත් සහන පැකේජයක් ඔවුන්ට ලබා දෙන්න නියමිතයි.